Hello boys and girls, ඉතින් මොකද වෙන්නේ අහා? ඔන්න ඉතින් අදත් ඔටුව ඇවිල්ලා ඉන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. නෑ ඉතින් වැඩි කතා ඕනේ නෑ මචං. Subscribe channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න දාන වීඩියෝ හැමදාම බලන්න. ඒ වගේම like කරලා කමෙන්ට් කරලා ෂෙයා පාරකුත් දාන්න. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් boys and girls අද වීඩියෝ එක මචං අපි කතා කරන්න යන්නේ level C account එකේ ඉතින් ලංකාවේ ඉස්සෙල්ලාම ගාව level C account එකේ ඉතින් සුපිරි account එකක් තමයි ඉතින් තියෙන්නේ. පාරක් ඉතින් account එක. ඉතින් මේ තියෙන මචං ඇනිමේෂන් එක මොකද්ද අර ඉවල් ඇනිමේෂන් එක මං මොකද්ද මේක බ? අන්න ඒකේ මේ ඉතින් එනවා මං කියපු දවසේම ඇවිල්ලා තියෙනවා. ඉතින් දවස් ගානකට හම්බෙන්නේ ඒක. ඒකත් ගන්න. මේ විදිහට ඉතින් මේ පැත්තට ගියාම මචං පළවෙනි ID එක මේ විදිහට අපි බලා ගන්න පුළුවන්. මේ විදිහට 11යි 55යි 98යි 78යි 45. ඉතින් ගහලා බලන්න 270 කියලා ලයික් තියෙනවා. FXX specs කියලා තියෙන නම, ගිල්ඩ් එක Foxter කියලා තියෙන්නේ දෙක කියලා. ලෙවල් C account එක ඉතින් වාසි, ටයිම් 8 ඉතින් account එක. ඉතින් මේ පැත්තට ගියාම මචං BP EP එහෙම ඉතින් EP හතරක් පහක් දාන්න බැරිවෙලා තියෙනවා. ඉතින් ඒ ටික විතරයි. සුපිරි account ඉතින් යොමු සෙට් එකක්ම තියෙනවා. ඒක තියෙන්න බෑ මචං. ඉතින් ප්‍රයිම් 8 යන්නේ ග්‍රෑන්ඩ් මාස්ටර් එකෙන් පල්ලා තියෙනවා ඉතින් BR වල. වෙපන් පැත්තට ගියාම එහෙම ඉතින් මචං සුපිරි වාසි වෙපන් සෙට් එකක් තියෙනවා. ඉතින් විශ් ලිස්ට් එක පැත්තට ගියාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. අනම්මන සෙට් එකක් තියෙනවා. ඉතින් මේ වෙපන් වලට ගියාම පේනවනේ ඉතින් යෝ ගන්න එහෙම ඉතින් මැක්ස් කරපුවා තියෙන තනිකර. ඉතින් මූ BR CS වල ඉතින් ගන්න එහෙම හෙන ගොඩකින් ගහලා තියෙනවා පේනවනේ ඉතින්. ඉතින් ගහනවා ඇති දැනුත් ලේ ඉන්ද කොහෙද මචං? ඉතින් මචං ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන් පළවෙනි ඇකවුන්ට් එක. ඉතින් boys and girls අය ඊළඟ ඇකවුන්ට් එක විදිහට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් 30යි 45යි 63යි 19යි නෑ ඔව් 19යි 26 හරිද? මේ විදිහට ඇකවුන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඇල්වින් ඔන් টොප් කියලා දාලා තියෙනවා. කොබිට් 100 කියලා දාලා තියෙනවා. සුපිරි 100 100 PF කියලා දාලා තියෙනවා ඇකවුන්ට් එකේ නම. Proud of Curry කියලා තියෙන්නේ ගිල්ඩ් එකේ නම. ඉතින් මේ විදිහට රිමෝට් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඇනිමේෂන් එක නම් මම සෙට් එක බලා ගන්න පුළුවන්. මාක්ස් එක එහෙම දාලා ඉතින් සුපිරියට අන්දලා තියෙනවා. කිට් එක එහෙම මරලා තියෙන ඉතින් ආයි. ප්‍රයිම් 7 මචං ඇකවුන්ට් එක ප්‍රයිම් 7 එකේ තියෙන්නේ. හෙඩ්ෂොට් රේට් එහෙම ඉතින් තියෙනවා 35.62ක් මචං. ඉතින් මේ විදිහට ගන් ස්කින් පැත්තට ගියාම අම්මට ශ්‍රී ලංකන් සෙට් එකක් තියෙන ට්‍රොපිකල් පැරට් එහෙම නම් මනම් ගොඩක් දේවල් තියෙනවා ඉතින්. ට්‍රෝ ගන් එකට වා ස්කින් තියෙනවා ඉතින් පේනවනේ ඉතින්. ජේ ෂොටි එකක් තියෙනවා මචං. ආ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක් ඉතින්. සුපිරිම පාරක් තමයි ඉතින් ඒ ඇකවුන්ට් එක නම්. මේකෙන් තමයි මචං විදු එහෙම ප්ලේ කරේ ඉතින්. සුපිරි ඉතින් වාසි මේ තියෙන ලීඩර් ඇකවුන්ට් එක උන්ගේ. ඉතින් මචං මේ අද වීඩියෝ එක ඔච්චරයි දාන්නේ හැමෝටම ජය වේවා.